කුටියක් හදලා සිව් දිගින් පැමිණි නොපැමිණි සඟරුවනට පූජා කරනවද? ඒ යම් තාක් මේ බුද්ධ ශාසනයේ සංඝයා වැඩ වෙසෙද්ද ඒ සංඝයාට සෙනසුන් පහසුව දීමේ පින රැස් වෙනවා. මා දුටුවා අපදාන පාළියේ තියෙනවා එක්තරා කෙනෙකුට අමනුෂ්‍ය ප්‍රශ්න. යක්ඛු ප්‍රේතයෝ භූතයෝ පිශාචයෝ විසින් ඔහු ආක්‍රමණය කරලා අමනුෂ්‍ය ප්‍රශ්නයන්ගෙන් බැටකකා ඉන්නවා. ඔහුට ගැලවිල්ලක් නෑ. ඒ නිසා ඔහු කළා තියෙන්නේ සංඝයාට කුටියක් පූජා කළා. සංඝයාට කුටියක් පූජා කළා කියලා යමක් ඇද්ද? එදාම ඔහු අමනුෂ්‍යයෝ අත්හැරයා. නිවන් දකිනා මොහොත දක්වාම අමනුෂ්‍යෙක් වැහිලා නෑ කුටි පූජා කරපු පින් බලයට. අන් අයට ආරක්ෂාවක ඉන්න තැනක් හදලා දීලා, සුවසේ ඉන්න තැනක් හදලා දීලා තමන් සුවසේ ඉන්නවා. කුටි සෙනසුන් හදලා පූජා කරපු කෙනෙක් උපනූපන් ජීවිතයක මව් කුසේදී මැරෙන්නේ නෑ කියලා තියෙනවා. ඒ ආනිසංස. පින කියන්නේ පුංචි දෙයක් නෙවෙයි. ඒකයි බුදුරජාණන් වහන්සේ වදාළේ මේ අවඥා කරන්න එපා පින කියන එක පුංචි දෙයක් කියලා. කවදාවත් අවඥා කරන්න එපා කිව්වා. පින කියන එකේ පොඩි දෙයක් නෑ. නත්ථි චිත්තේ පසන්නම්මි අප්පිකා නාම දක්ඛිනා. හිත පැහැදුන කෙනාට කවදාවත් පොඩි පින් කරන්න බෑ. ඇයි ඒ? එයා පුංචි දෙයක් දුන්නත් හිත පැහැදිලා නිසා විපාකේ මහත්ඵලයි. ඉදි කට්ටක් පූජා කරලා ඒ පින් බලෙන් දිව්‍ය අප්සරාවෝ ලක්ෂ ගණන් පිරිවරාගෙන මැණික් මාලිගාවල ඒ විපාකේ විඳින දෙවිවරු අදටත් ඉන්නවා දෙව්ලොව. පිනේ විපාක. ඊළඟට අපි අඳුරන මෑණි කෙනෙක් පුණ්‍ය අනුමෝදනාවක් කළා. ඒ තමයි ස්වාමීනි ඔබ වහන්සේට පින් සිදු වේවා. මම ඇහුවා ඇයි? ස්වාමීන් වහන්සේ කුටියක් හදනකොට අපිට මතක් කළා. මං ඒ කුටියේ වහලෙට සීට් බාරගත්තා කිව්වා. ඒ වහලෙට සීට් බාර අරගෙන වහලෙට සීට් පූජා කළා. අවුරුදු 20ක් සුව කරන්න බැරුව තිබ්බ ඔළුවේ කැක්කුම සීට් පූජා කරපුවම නැති වෙලා. අන් අයගේ හිසට සෙවණ දීලා තමාගේ හිසේ ප්‍රශ්නේ නැති කරගත්තා. මේ පින කියන්නේ සුන්දර දෙයක්. ඒ නිසා මේ කුටි සෙනසුන් පූජාව, වෙහෙර විහාර පූජාව තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ අනුදැන වදාළා. කෝණාගමන තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ කාලේ උපාසක අම්මලා හතර පහ දෙනෙක් එකතු වෙලා විහාරයක් හැදුවා. දැන් ගොඩාක් එහෙමනේ. ගොඩක් උපාසක අම්මලා තමයි ඔතන ඉන්නේ වැඩිපුර. පිරිමි පරාණ අඩුයි. මොකද්දෝ දන්නේ නෑ. ඉතින් අර උපාසක අම්මලා හතර පහ දෙනෙක් එකතු වෙලා විහාරයක් හදලා පූජා කළා. කුටි සෙනසුන් හදලා. ඈලා අපි බොහෝ පින් රැස් කරගත්ත නමුත් ධර්මය අවබෝධ කළේ නෑ. සසරට වැටුණා දිව්‍ය මිනිස් සැප සම්පත් වින්දා ගෞතම බුද්ධ ශාසනයේ ඈලා තමයි නමින් ප්‍රසිද්ධ වුණේ විශාඛා. සුමේධා රහත් තෙරණිය. කුජ්ජුත්තරා ආදී උත්තමාවියෝ කලින් විහාර පූජාවල් කරපු පින් බලය තිබ්බ අය. ඒ නිසා අනුමෝදන් වෙන්න. විශාඛා මහෝපාසිකාව විහාර පූජාව කරද්දී ඈතින් පහන් සිතින් අනේ මේවා අපේ දෑස් වලට දැක ගන්න ලැබෙනවනේ. කොච්චර එකක්ද මේ පින්කම් අපිට දැක ගන්න ලැබෙන එක. අනේ සාදු සාදු කියලා තමා කරන පිනක්සේ අනුමෝදන් වූ එක්තරා උපාසිකාවක් කය බිඳිලා මරණින් මත්තේ තව්තිසාවේ ඉපදුනා. ඈගේ දිව්‍ය ආයුෂ අවුරුදු 3,333,000යි. සාදු කියලා අනුමෝදන් වෙච්ච පින. ඊළඟට මතක තියාගන්න කුටි පූජාවේ භාග්‍යවතුන් වහන්සේ අනුදැන වදාළේ ගිහි මිනිස්සුන්ට සංඝයා ඇසුරු කරන්න ලැබෙන භාග්‍යය. මොහොතක් හිතන්න ඔබටත් මටත් අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ වැනි බහුශ්‍රృత ධර්මධර සුපේසල ශික්ෂාකාමී උතුම් සඟරුවනක් ඇසුරු කරන්න නොලැබුණා නම් අපේ ජීවිත කොහේ තියෙයිද? උන්වහන්සේටත් වැඩ වාසය කරන්න තැනක් නැතුව කැලෙන් කැලේට වනෙන් වනේට උන්වහන්සේත් ඇවිද ඇවිද ගියා නම් හිතෙන් හිතලා බලන්න. එක දවසක් බණක් කියනවා උන්වහන්සේ යනවා. කොහේ ඉන්නවද කවුද කියලා අපිට හොයාගන්න නෑ. අපිටත් මේ මහමෙව්නාවේ වැඩපිළිවෙල තේරෙන්න කොච්චර බණ අහන්න සිද්ධ වුණාද? කොච්චර පින්කම් සංඝයා දැක ගන්න සිද්ධ වුණාද? ඊට පස්සේ තමයි ටික ටික තේරෙන්න ගත්තේ. ඒ උන්වහන්සේ එක තැනක ඉඳගෙන බණ කියපු නිසා. ඒ නිසා පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට වැඩ ඉන්න වෙහෙරක් කවුරු හරි හැදුවා නම් ඒ කාලේ ඒ අය බොහෝ පින් රැස් කරගත්තා. හැබැයි කවුරු හරි කුටි සෙනසුන් හදලා පූජා කළා මේ හාමුදුරුවෝ හරියන්නේ නෑ මෙහෙට. අන්න එහෙම කිව්වා කියලා හිතන්නකෝ. ඒතර කුටි පූජාවේ යම් දෙයක් පිණිසද බුදුරජාණන් වහන්සේ දේශනා කළේ ඒ අර්ථය ඔහුට ආවේ නෑ. සංඝයා කියන්නේ ගරු කළ යුතු. දැන් අර ආනි කුටිවල ආනිසංස පෙන්වන් දීම නංගසේන මහ රහතන් වහන්සේ දේශනා කරනවානේ. ඒ කුටි හදලා ඒ විහිරේ සංඝයා වඩම්මා ගත යුත්තේ දර්ශනයට දකින්න නිතර. ඊට පස්සේ තමයි දම් පැන් පුදන්න. විශේෂ කාරණාවේ බණ අහන්න. තේරුණානේ? එතකොට ඒ සංඝයාට නිවන් මාර්ගයට පහසුවක් වෙන්න ඔය කරුණු මුල් කරගෙන. එතකොට අපිම සංඝයා වඩා ඉඳවලා අපේ හිතෙන් ඒ සඟරුවනත් එක්ක අපි ගැටුනොත් එහෙම එයා බොහෝ පව් රැස් කරගන්නවා..